වීඩියෝ එකක් රෙකෝඩ් කරන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. හරි යාළුවනේ, අපි මුලින්ම තියෙන අපේ TikTok light එක. මේක තමයි අපේ කැමරාව එළිය ගන්න. අපි මේක මුලින්ම මෙතන මෙහෙම තියලා නේ. මේක අයින් කරන්න. රයිට්, අපි ඒක කරගත්තා. දැන් මෙතෙන් අපි මේක උස්සන්න ඕනේ. හරි, ඒකත් හරි. අපි ගාව තියෙන තවත් ට්‍රයිපොඩ් එකක් මේක වමනා වෙන්නේ නෑ. අද සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා සකිත් එක්ක YouTube channel එකෙන් තවත් education video එකකින්. අද කතා කරන්නේ අපි කොහොමද ලයිට් සෙටප් එක, ඒ වගේම ෆෝන් එක කැමරාව කියලා කොහොමද වීඩියෝ රෙකෝඩ් කරන්නේ කියලා තමයි කතා කරන්නේ. අපි කතා කරන්නේ ෆෝන් එකෙන් වීඩියෝ රෙකෝඩ් කරන්නේ කියලා තමයි අපි අද වීඩියෝ එක කතා කරන්නේ. හරි, අපි එහෙනම් බලමු මුලින්ම ලයිට් ටික හදාගන්නේ කොහොමද කියලා. හරි යාළුවා, TikTok light මම පවර් එක දෙන පවර් බැංක් එක ගත්තා. පවර් බැංක් එකේ USB phone එක TikTok light එක ෆෝන් එක ගහගන්න හදන්නේ. හරි, දැන් අපි මේක ගහනවා. දැන් මේක පවර් එක ඇවිල්ලා තියෙන රිමෝට් එකෙන් මේක දිහා දැන් අපි සුදු පාට ලයිට් එක මම වීඩියෝ රෙකෝඩ් කරන්න දැන් සුදු පාට ලයිට් එක දාන්න. හරි, පාට තියෙනවා. මං වීඩියෝ රෙකෝඩ් කරන පොඩ කලර් එකක් තමයි සුදු පාට කලර් එක. ඒකට එළිය ඕන නම් අඩු වැඩි කරගන්න පුළුවන් මෙහෙම. මං දැන් හයි දානවා. මේ TikTok light එක දැන් මං iPhone එක හයි කරගන්න තමයි හදන්නේ. රයිට්. අපි ලයිට් එක ගමු. හරි යාළුවනේ, iPhone එක හයි කරගත්ත. දැන් පොත් iPhone එක හයි කරලා තියෙන මේ විදියට අපි TikTok light එකක් තියෙනවා මෙතන. හරි, දැන් මේ පැත්තෙන් බැලුවම මේ විදියට තමයි අපේ මේක පොඩි රෙකෝඩ් කෑල්ලක් බලලා එමු. හරි, දැන් බලන්න අපි ලයිට් උයි ඔක්කොම කැමරා සෙටප් කරලා දැන් බලන්න වීඩියෝ එකේ ක්වොලිටි එක ඔයා. අදම නම් අපේ වීඩියෝ එක බලන චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආරාධනා කරනවා. තව ලස්සන ටෙක් වීඩියෝ එකකින් හම්බෙන්න පරිස්සමෙන් ඉන්න මගේ යාළුවෝ හැමෝටම ජය වේවා. Pizza, pizza, pizza.